Guys, Brian, ඔයගොල්ලෝ ජිම් යන්න අලුතෙන් හිතාගෙන ඉන්නවා නම් ළඟදී ජිම් එකට ගියා නම් කරන්න ඕන ට්‍රේනින් වර්කවුට් එකක් මම දාලා තියෙනවා. බලන්න ඒක. ජිම් එකේ තියෙන හැම මැෂින් එකම සෙල්ලම් කරන්න එපා. අනිත් එක වාගේ යාළුවා සෙල්ලම් කරනවා හරි වෙන කවුරු කෙනෙක් හරි ට්‍රේනින් කරන හැම එකම කරන්න යන්න එපා. ඔයගොල්ලෝ පටන් ගන්නවා නම් ඒ බේසික් ලෙවල් එකෙන් කරන්න ඕන අත්‍යවශ්‍ය ටික මම දාලා තියෙනවා channel එකේ. බලන්න ඊට පස්සේ ඇඩ්වාන්ස් වෙන්නේ කොහොමද කියලා මම ඔයගොල්ලන්ට ඊළඟ වීඩියෝ එකෙන් පැහැදිලි කරලා දෙන්නම්. දැනට මම දීලා තියෙන ටික විතරක් කරගෙන යන්න. ඒ වර්කවුට් එක කියන්න ඕන විශේෂ කාරණයක් තියෙනවා. ඔයගොල්ලෝ ට්‍රේන් කරන්න යනකොට ඔයගොල්ලෝ අලුතෙන් ට්‍රේන් කරනවා නම් ඔයගොල්ලෝ දැනගන්න ඕන ඔයගොල්ලෝ පුළුවන් ප්‍රමාණය මොකක්ද කියලා. අනිත් එක වගේ යාළුවා කරන විදිහවත් ජිම් එකේ වෙන කෙනෙක් ට්‍රේනින් කරන නිසාවත් වරෝසන් යන්න එපා. නාටාමිලාගේ වරෝසන් යන්න එපා. ඔයාගේ ඇඟට දරන්න පුළුවන් weight එක ඔයගොල්ලෝ කරන්න ඕන ප්‍රමාණය ඒ විදිහට කරගෙන යන්න. දවසට දෙකට ඇඟවල් එන්නේ නැහැ. ඒ නිසා හිමීට කරගෙන යන්න ඔයගොල්ලෝගේ බොඩි එක වෙනස් කරන්න පුළුවන් හිමින් එකපාරට වෙනස් කරන්න බෑ. ඒක නිසා දීලා දින ටික විතරක් කරන්න. පස්සේ ඇඩ්වාන්ස් වෙනකොට weight එක උස්සන්න පුළුවන් වෙන කාලෙට පොඩ weight වැඩි කරලා මම කියලා දෙන්නම් කොහොමද පොඩ weight වැඩි කරලා ඒ දේ කරගන්න කියලා. ඒක දැනට ඕගොල්ලෝ අලුතෙන් යන කට්ටියයි දැන් අලුතෙන් join වෙච්ච කට්ටියයි ওই ටික තමන්ගේ body weight එකෙන් කරනවා තමයි ගොඩක් වෙලාවට තියෙන්නේ. ඒ ටික කරගෙන දැනට ඒක කරගෙන යන්න. පස්සේ ඇඩ්වාන්ස් වෙන හැටි මම තව වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට පෙන්නන්නම්.
ටික බේසික් ටික තමයි මම කරලා තියෙන්නේ. බේසික් කියන්නේ ජිම් එකට අලුතෙන් ආපුවාම වෙන්න ඕන ටික. ඒ ටික විතරක් කරන්න ඊට පස්සේ ඇඩ්වාන්ස් වෙන හැටි මම කියලා දෙන්නම් පස්සේ දාන වීඩියෝස් වලින්. ඕකේ? බයි.